කියන්න. පක්ෂය මං යන්නේ දැන් මේ ගැන අපිට අඩුම ගාන ගියන් එක්ක විතරක් නෙවෙයි ස්වාමීන් වහන්සේලා එක්කපව කතා කරන්න බැරි මට්ටමට අන්තවාදී භික්ෂූන් පිරිසක් ගොඩ නැගිලිනවා. මේ ඔක්කොම නෙවෙයිස බොහොම මේ බොහොම පරමාදර්ශී ස්වාමීන් වහන්සේලා ඉන්නවා අපිට අයිඩියල් කැරක්ටර්ස්ලා. මොකද උන් කරලියට එළියට එන්නේ නෑ මේ සොසයිටි එකම පිරිහෙමින් යනකොට මේක ගැන අදහසක්වත් දක්වන්න උන් කැමති නෑ. නමුත් අර අර අතලොස්ස මේ සම්පූර්ණ සමස්ත සමාජියම කන්ට්‍රෝල් කරන්න හදනවා. ඒකයි සද මේකට දැන් සමහර රටවල් වල මෙච්චර ඕන ඕන දේවල් කරන්න බෑ භික්ෂුවක් වුණත් නීතියට යටත් නිසා. එතකොට මේ මොන ක්‍රමයකින් හරි මොවුන් ඉක්මවන්න වෙනවා කියන එක තමයි මගේ අදහස. එහෙම නැත්තම් සර් අපි මේ මේ බුද්ධ ආගම රකින්න ඉන්නවා කියලා මේ ඒක රකින්න දෙයක් නෑ ඇත්තටම සර්. දැන් මේක මේ තාර්කික චින්තාවන් ඔස්සේ මිනිස්සු තම තම නැනපමණින් ගත යුතු දෙයක් නිසා මේ මේ සංස්කෘතික අංග රැකගෙන යෑමම නෙවෙයි මේ බෞද්ධ දාර්ශනික හරය කියන්නේ සර්. මගේ අදහස නම් එහෙම විවේචන තියෙන්න පුළුවන් සර්. එහෙමයි සර්. ස්වාමීන් වහන්සේගේ ප්‍රශ්නයකට වඩා ඇත්තම අදහසක් මමත් ඒක ගොඩක් ඒවා අනුමත කරනවා. මොකද තර මම නැවතත් කියන්නේ අපිට ඒ කියන්නේ දැන් භික්ෂූන් තුල ප්‍රතිසංස්කරණයක් කරන එක ඒ භික්ෂු සංස්ථාවට බාරයි. නමුත් අපිට බුදුදහම සම්බන්ධයෙන් වඩාත් පුළුල් කතිකාවක් ඇති කරගන්න එක, ඒ කියන්නේ ආචාර්ය කේ.එන්. ජයතිලක, ඒ වගේම ඥානවීර හාමුදුරුවෝ, ඒ වගේ විවිධ සම්ප්‍රදායන් දෙකෙන්ම ආපු අයගෙන් අදහස් තරහා කතිකාවක් ඇති කරගන්න එක ඇත්තරම අපිට ඒක කරන්න පුළුවන්. ඒක ඉතාම දියුණු කතිකාවක් බවට පත් කිරීම මම හිතන හැටියට කළ යුතුයි කියන පදනම ඉඳලා තමයි මමත් කතා කරන්නේ. Thank you sir. බොහොම ස්තුතියි sir. ඔව් අදහස් දැක්වපු සියලුම දෙනාට බෙහෙවින්ම ස්තුතිවන්ත වෙනවා. ඒ වගේම තමයි මේ පිළිබඳව තවදුරටත් අදහසක් හෝ ගැටලුවක් විමසන්නට තියෙනවා. ඒ සඳහා ඔබට හැකියාව තියෙනවා. ඔව් මේ සම්බන්ධව අදහස් දක්වපු සියලුම දෙනාට නැවතත් ස්තුතිවන්ත වෙනවා. මම හිතනවා තවදුරටත් ප්‍රශ්නයක් නැතුව ඇති කියලා. ඉතින් පෙරදින විශ්වවිද්‍යාලයේ දර්ශනය දෙපාර්තමේන්තුව විසින් ආරම්භ කරන්නට යෙදුණු දේශන මාලාවේ පළමු දේශනය මේ අයුරින් සාර්ථක අවසානයකට එන්නට අපිට හැකියාව ලැබුණා. ඒ සඳහා උදව් කරපු සියලුම දෙනාට බෙහෙවින්ම ස්තුතිවන්ත වෙනවා. ඒ වගේම තමයි අපේ දර්ශනීය දෙපාර්තමේන්තුවේ හිටපු අංශාධිපති මහාචාර්ය චරිත හේරත් මහතාට බෙහෙවින්ම ස්තුතිවන්ත වෙනවා. නිරතුරුවම අපි සමග රැඳෙමින් දැනුම බෙදා හදා ගැනීම සම්බන්ධව. ඒ වගේම තමයි දර්ශනීය දෙපාර්තමේන්තුවේ ආචාර්ය නාමලී කුමාරි හඳගම මහත්මියටත්, ඒ වගේම තමයි ජ්‍යෙෂ්ඨ කතිකාචාර්ය මුපිසාල් මහතාටත්, කතිකාචාර්ය පන්සිලු චතුරංග මහතාටත් වගේම බෙහෙවින්ම ස්තුතිවන්ත වෙනවා. ඒ වගේම තමයි අනිකුත් විශ්වවිද්‍යාල වලින් සහභාගී වුණු ඒ ආචාර්යවරු මහාචාර්යවරු ඇතුළු සිසු දරුවන් මේ සියලුම දෙනාට බෙහෙවින්ම ස්තුතිවන්ත වෙනවා. නැවතත් ජ්‍යෙෂ්ඨ කතිකාචාර්ය ආචාර්ය සමන් පුෂ්පකුමාර මහතාට බෙහෙවින්ම ස්තුතිවන්ත වෙන අතරම නැවතත් මෙවැනි හරවත් වූ දේශනයකින් ඔබ හමුවට එන්න බලාපොරොත්තුෙන් අදට අපේ වැඩසටහන මෙතනින් නිමාවට පත් කරනවා. නැවතත් ඔබ සියලුම දෙනාට බෙහෙවින්ම ස්තුතිවන්ත වෙනවා.